ඔයාගේ YouTube channel එකේ views ටිකත් එකපාරම වැඩි වෙනවා කිව්වොත් ඔයා පිළිගන්නවද? YouTube එකෙන් මෙන්න ඔයාලා chance එකක් දීලා තියෙනවා. 8 වෙනි මාසේ 24 වෙනිදා, ඒ කියන්නේ මේ අගෝස්තු 24 වෙනිදා ඉඳන් ඔයාගේ YouTube channel එකේ වීඩියෝ එක, ලයිව් එක, ෂෝට් එක, එහෙම නැත්නම් ලොං වීඩියෝ එක, මොකක් හරි වීඩියෝ එකක් කවුරු හරි ක්ලික් කරත් මිනිමම් වොච් ටයිම් ගාන නැතුව කෙලින්ම views වලට ඇඩ් වෙනවා. ඒක එයාලගේ එස් ගිනුමෙත් සඳහන් කරලා තියෙන මේ විදිහට. ඔයාලට මේ ස්ක්‍රීන් එකේ ඒක බලා ගන්න පුළුවන් මේ මම පෙන්නන එකේ. එතකොට මේකෙදී එයාලා කියන්නේ මේ මාසේ 24 වෙනිදා ඉඳන්, ඒ කියන්නේ අගෝස්තු 24 වෙනිදා ඉඳන් අපි දාන සියලුම වීඩියෝ වලට, වීඩියෝ, ෂෝට්ස් සහ ලයිව් වලට අවම නැරඹුම් කාලයක්, ඒ කියන්නේ මිනිමම් වොච් ටයිම් එකක් නැතුවම වීව්ස් කවුන්ට් වෙනවා කියලා. ඒක එයාලා කියන්නේ අර නිර්මාණකරුවන්ගේ සැබෑ නිරාවරණය හරියටම පෙන්වීමට සහ සන්නාම හවුල්කරුවන්, ඒ කියන්නේ බ්‍රෑන්ඩ් පාර්ට්නර්ස්ලා වෙත ඔවුන්ගේ වටිනාකම පෙන්වීමට පහසු ක්‍රමයක් කියලා මේ කියනවා එයාලා. තව මෙයාලා මේකේ සඳහන් කරලා තියෙනවා මේකෙන් YouTube partner programme එකට සුදුසුකම් වලට කිසිදු බලපෑමක් ඇති වෙන්නේ නැහැ කියලා. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න.